අපිට අද ඇවිල්ලා තියෙනවා J7 Prime එකක් මේ shop එකෙන් ඇවිල්ලා තියෙනවා. මට board එක විතරයි ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු board එකේ condition එක මොකක්ද කියලා. මේක water damage කියලා තමයි ඇවිල්ලා තියෙන්නේ. power supply එකේ 4.2 supply එකක්. අපි battery pin එකට supply දීලා short නම් පෙන්නන්නේ නැහැ. ampere එකක් අදින්නේ නැහැ. අපි බලමු මෙයා on කරනකොට කොහොමද condition. power button එක trigger කරනකොට milli ampere 262ක් වගේ ඇදලා power button එක අතහරිනකොට එයා 0 වෙනවා. දැකද? මේ power button එක trigger කරන ඕන 262ක් 267ක් වගේ එකපාර ඇදලා power button එක අතහැරියම 0 වෙනවා. එතකොට මේක බොහෝ දුරට මේකේ CPU driving එකක් වගේ වෙලා තියෙනවා. අපි එතකොට මේක CPU එක රීබෝල් කරලා අපි බලමු මේ board එක on වෙනවද කියලා.
එකේ CPU එක රීබෝල් කරගෙන අවසానයි. එතකොට අපි බලමු දැන් කොහොමද මෙයාගේ power supply එකෙන් board එක on වෙනවද නැද්ද කියලා. ඉස්සෙල්ලා power supply එකේ board එක on වෙන්න අරන් 0 වුණා. ඒතකොට දැන් බලමු අපි board එක condition එක කොහොමද on වෙන මට්ටමේ තියනවාද අපි pair කරපු board එක. හරි අපේ repair එකේ short එකක් නැහැ. ampere එකක් අදින්නේ නැහැ. අපි බලමු power button එක trigger කරලා කොහොමද. හරි දැන් power on වෙන්න ගත්තා. අන්න දැන් කලින් නම් අපේ amperage එක 0 වුණා. දැන් බලන්න යා වෙනස් වෙවි 100 ගණන් වලට යන 200 ගණන් වලට නගිනවා. ඊට පස්සේ බලන්න 300 350 400 අන්න 600. හරි දැන් මේකේ CPU එක on වෙන condition එකේ තියෙන්නේ. අපි ගාව මේක සම්පූර්ණ ෆෝන් එකම නෑ. මේක shop එකකින් ආපු එකක් ඉඳලා එතකොට මේ board එක දැන් on වෙන මට්ටමේ තියෙන. දැන් logo on වෙලා දැන් normal desktop mode එකේ ෆෝන් එකේ තියෙනවා 500 ගණන් 600 ගණන් 400 ගණන් වලට amperage එක වෙනස් වෙවි floating විදිහට එයා reading එක පෙන්නනවා අපිට. ඒ කියන්නේ මේ board එක on වෙනවා. දැන් අපි CPU එක සාමාන්‍ය ෆෝන් එකක් on වෙන මට්ටමට රත් වෙලා heat එක ප්‍රමාණවත් විදිහට තියෙනවා. right එතකොට අපි මේකේ මේ වීඩියෝත් එක්ක අපි මේකට display එකක් තියලා thumbnail එකක් දාලා තියන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ display එකත් එක්ක on වෙලා තියෙනවද නැද්ද කියන එක. right එතකොට මේක අපේ board එක on condition එකේ තියෙන්නේ. එතකොට මේ repair එක සාර්ථකයි. එතකොට මේක වෙලා තියෙන්නේ මේක water damage එකක් වෙලා තියෙන්නේ. water damage එකක් කළා කොහොම හරි මෙයාගේ CPU damage CPU connectivity damage වීමක් වෙලා තියෙනවා. ඒ හින්දා තමයි අපි CPU එක රීබෝල් කරේ. විශේෂත්වය තියෙන මෙයා ඩබල් ඩෙකර් විදියට වැඩ කරන CPU එකක්. එතකොට CPU එක සහ RAM එක මෙයා එක උඩ එක තමයි ගහලා තියෙන්නේ. ඒතකොට අපි මේක වෙනම layers වෙන් කරලා ආපහු රීබෝල් කරලා මේකේ අපි ඉන්ස්ටෝල් කරලා දෙන්නේ. එතකොට අපේ ජොබ් එක සාර්ථකයි. තාමත් ෆෝන් එක on එකේ. Thank you.